මම කියන්නේ මේ හැමෝම වයසට ගිහිලා මැරෙනකොට හිනා වෙවී මිය යනවා. හිනා වෙලා මැරුණේ. අඬලා මැරුණේ. වැළපිලා මැරුණේ. ඔයගොල්ලෝ දැකලා තියෙ ඔයගොල්ලෝ ඥාතීන් මිය යනවා. කොච්චර අඬනවද? කොච්චර විලාප තියෙනවද? ඇයි අතහැර ගන්න බැරුව? ඔයගොල්ලෝ ඒක දැක්කහම එදාම අතහැරලා දාන්න ඔක්කොම. මේක වෙන්නේ මටත් මේකමයි වෙන්නේ. මොකද මේ ට්‍රැක් සමානයි. මේ අපි වැඩ කරන විදිය, අපට හිතන විදිය හා අපට යන විදිය සමාන ට්‍රැක් එකක් තියෙන. ඒක වෙනස් වෙන්නේ නෑ. මං මේවා දැක්කහම මං ඒකෙන් පාඩමක් ඉගෙන ගන්න. මට මෙහෙම වේවි. ඒ නිසා මං වෙනස් වෙනවා. ජීවිතය අලුත් කරගන්න. සුබවාදීව දකින්න. සන්තෝෂෙන් ඉන්න හැමතිස්සෙම. කිසිම දෙයක් ගණන් ගන්න එපා. කොහොමත් මේවා අපට ලැබිලා තියෙනවා. කොහොමත් යම් වෙලාවක මේවා නැති වෙනවා. කොහොමද අනේක පිළිගන්නේ? මේවා ලැබිලා තියෙනවා. මේවා යම් වෙලාවක නැති වෙනවා. නැති වෙනවා කියලා මං කනගාටු වෙන්නේ නෑ. පාවිච්චි කරලා අතහැරලා දාන්න. එච්චරයි. මේවා හම්බෙලා තියෙන පාවිච්චි කරන්න. ප්‍රතික්ෂේප කරන්න නෑ. එතකොට ඒක ප්‍රශ්නයක්. ඇයි ප්‍රතික්ෂේප කරන්නේ? පාවිච්චි කරන්න බය නිසා. අපට එහෙම බයකුත් නෑ. පාවිච්චි කරනවා, නොබැඳී ඉන්නවා, නැති වෙන බව දන්නවා. ඉතින් එච්චරයි මේ ජීවිතේ.